डिजिटल कैंपस अभी हम हो गए मसरसवीय විරාමෙන් පස්සෙ ඔබ නැවතත් බදාදා නුගසෙවණත් සමගිනේ සම්බන්ධ වෙ සිටින්නේ වසර 21ක් පුරාවටම මේ ශාස්ත්‍රය තුල අධ්‍යාපනය හදාරන දරුවන් වෙනුවෙන් පෙනී සිටපු ආයතනයක් විදිහට මේ e-soft මෙට්‍රෝ කැම්පස් එක අපිට හඳුන්වන්නට පුළුවන් ශාස්ත්‍රය තුල දැනුගත් මිනිසුන් රාශියක් බිහි කරපු ආයතනයක් ශාස්ත්‍රයේ බහුතර පිරිසක් සිටිනවා මේ විශ්වවිද්‍යාලය හරහා ඵල ප්‍රයෝජන ලබාගත් බහුතර පිරිසක් සිටිනවා බොහොම සතුටින් යුතු ඒ කාරණාවන් පිළිබඳ දැනුම් දෙන්නේ මොකද වසර 21ක් කියලා කියන ලිහිසි පාසු කාල සීමාවක් නෙවෙයි හොඳයි අපි සූදානම් වෙන්නේ මේ කාල සීමාව ඇතුලේ හැමදාමත් කැම්පස් එක විශේෂයෙන්ම ඔබගේ දරුවා පිළිබඳව හිතනවා ඔබ ගැන හිතනවා ඒක නිසා මේ යවත් කාලින වෙමින් e-soft මෙට්‍රෝ කැම්පස් එක අලුත් විදිහට පාඨමාලාවන් හදාරන්නට පුළුවන් විදිහේ ක්‍රමවේදයන් කීපයක් හඳුන්වා දී තිබෙනවා ඉතින් අපි ඒ පිළිබඳවයි කතා බහ කරන්න සූදානම් වෙන්නේ අපි මැදිරියට කැඳවාගෙන ආවා e-soft මෙට්‍රෝ කැම්පස් मात्र शाखा विशाखा प्रधानी दमित पत्रिण महात्म्यवत्म ईसॉफ्ट मेट्रो कैंपस मात्र शाखा वि नियोज्य शाखा प्रधानी तारिका अमालिवत ताइवान सुबोदयसन व्यापार कलमनाकरण शेस्त्रेट अतुलेन्न बलापुरत्वर इन्न शिशु दरुदरी अंट विशेषित पाठमाला पहक अपि अलुतेम निर्माणे कल तीना यदि मंगे पाठमाला पहगेन विनवेनम कथाकरण कलिक्यान्न मे पाठमाला मूलिक दनुम तीयन हो नति ओनेम केनेक्ट हदारन्न पुलुवंग वेन विदिर तमे हदल तीन ओनेम वयस्कांडयक ओनेम दनुम मट्टमक कति शिशु शिशुयान्ट हबेरे हेकिलेसे तमे मे पाठमालावन निर्माणे कल तीयन्ने यदि मं किन मे पाठमाला मनोवाद मेवागे धनगण पुरा देवाल मनोवाद की पीलिबंद मुलिम मे अपे डिप्लोमा इन बिजनेस मैनेजमेंट ना मूलिक व्यापार कल्पनाकरण पाठमाला व्यापार कल्पनाकरण मूलिक अतुलवेन कनेक्ट सुदुसुम पाठमाला मटमे हनुन्वाद पुलवा मुखद मेक तीन इतम सरलव मूल सिटम इगनगांड कनेक्ट सरलव पटांगण हों तम डीआईबीएम पाठमाला ఇది మేహి వికాసన గొడక్ తీనవా మే పాఠమాల ఇసరహడ యన్న పులువా మమ ఈలంగ పాఠమాలస కివ్వొత్ మే డిప్లొమా ఇన్ బిజినెస్ ఇన్ఫర్మేషన్ టెక్నాలజీ మే పాఠమాల మేహి తిబెనవా వ్యాపార కర్మణాకరణయ సహ తొరతురు తాక్షణే యన మే వెనకొట లోకే ఇతామ వెదగత్ అంశ దికక్ లెస సలగన వ్యాపార కర్మణాకరణయ సహ తొరతురు తాక్షణే యన అంశ దికమ ఆవరణే వెన పరితమై అపి మే పాఠమాలవ నిర్మాణే కల్ల తీయెన్ని మేయ बहुम सार्थकव हदारण शिष्येट मे द्यांशेम निपुणत्व लभागन पुलवा डिप्लोमा इन बिजनेस इनफॉर्मेशन टेक्नोलॉजी पाठमाला एवगेम व्यापार कर्मणाकरण क्षेत्र तवत् अंशाक्वन मानव संपत् कर्मणाकरणे नमनत्ता ह्यूमन रिसोर्स मैनेजमेंट हा संबंध डिप्लोमा वा कपि निर्माणे कलते नव इति मे पाठमाला विधि मूलिक शिशुट वगेम अभी मे रखियावक नियुत कनकुटुनात् मे पाठमाला इतम हुद पाठमाला तमंट अवश्य मूलिक धनुम लभागा मानव संपत्कर्मणाकरण पाठमाला एवगेम तवत् विशेषित पाठमाला तमय मे डिप्लोमा इन मार्केटिंग नत्तं अलवीकरण पाठमाला अभी तम अलवीकरण के निताम आकर्षणीय अंशया हबै मिहि आकर्षणीय भाव अतिवेन्न ये अवश्यवेन मूलिक सिद्धांत निवरदि विगणगते ये मूलिक सिद्धांत सह प्रायोगिक कारण इतम आकर्षणीय आयुरी गिनहरपान पाठमालास मठ मे पाठमाला हनुन्वादेन्न पुलवा इति मे तपे प्रधान डिप्ल व्यापार कल्पनाकरण डिप्लोमा पहातरतीन प्रोग्राम का एवगेम अवसान वशे मंख्यना मे डिप्लोमा इन डिजिटल मार्केटिंग अभी निर्माण तवत् अलुत् पाठमाला वा अभी दंड मे कोविड ओदुरत्यक् मेतकाले ई बिजनेस नत्तं मे अंतर्जाले हरह क्रियात्मक व्यापार वल द्यूनुवक् अपि दक्रण लभुना हबे एवागे अलवीकरणे सिद्धवेन टिकक् विनस्स आकारयकट अपि सामान्य अलवीकरणे करन आकारयट नेमेयि मेवै अलवीकरणे सिद्धवन्ने इतिन् ए वेन विशेष कारणा पिलिबद आधार न्यायात्मक वगेम प्रायोगिक कारणा सिसुन्ट पहदिलिव लबा देन्न तमै मे पाठमाला अपि निर्माणे कल्ला तियेन्ने इतिन् मे प्रधान पाठमालावल् पह तमै अपि देनट
අපේ ඩිජිටල් කැම්පස් ඇප් එක හරහා ඊස් ඔෆ් ඩිජිටල් කැම්පස් ඇප් එක හරහා අපි හඳුනා දීලා තියෙන්නේ විශේෂ දෙයක් කියන්න ඕනේ මේ හැම පාඨමාලාවක නිර්මාණය කරලා තියෙන්නේ පළපුරුදු දේශකවරුන් විසින් මමත් පුද්ගලිකව මේ වගේ ගුණාත්මකභාවය සම්බන්ධව ඇතුළත් වුණා මුංචි බාධා කිරීමක් කරන සමා වෙනවා අපි පොඩ්ඩක් ප්‍රධාන පාලක මැදිරියත් එක්ක සම්බන්ධ වෙලා නැවතත් එකතු වෙමු डाउनलोड कर පළමු දස දහසට 150ක වට්ටම් හොඳයි ඊසොෆ්ට් කැම්පස් එක හරහා මේ පාඨමාලාවන් හදාරන අයට මූලික අඩිතාලම සැකසෙන්නේ කොහොමද කියන කාරණා පිළිබඳව අපි පැහැදිලි කිරීමක් කරමින් සිටි අපි ඒතනට තව ටිකක් එකතු කරනවා ඔව් මම කතා කරමින් හිටියේ දනංජය අතර මේ පාඨමාලාවල් පහ අපි නිර්මාණය කරලා තියෙන්නේ ඉතාම ඉහළ ගුණාත්මක භාවයකින් යුක්තව මොකද පාඨමාලා හදාරන සිසු සිසුවියන්ට අවශ්‍ය දැනුම උපරිම ලෙස ලබා ගන්න පුළුවන් විදිහට තමයි මේ පාඨමාලාවල් අපි හදලා තියෙන්නේ පළපුරු දේශකවරුන් විසින් මූලික අඩිතාලම අපි බලාපොරොත්තු වෙනවා ඉතා වැදගත් කියලා ඕනම ශිෂ්‍යෙක්ට ඉතින් අපිට ඒ අවශ්‍ය දැනුම ලබා දෙන්න සන්නද්ධ කරන්න ඔබව දැනුමින් සන්නද්ධ කරන්න මේ පාඨමාලා පහ උපරිම ලෙස දායක වෙන බව මට වගකීමෙන් කියන්න පුළුවන් හොඳයි දැන් තාරිකා මේ දැන් මේ මොබයිල් ඇප් එක හරහා මේ කෙනෙක් සම්බන්ධ වීම ඇති වාසිදායක තත්ත්වයන් මොන වගේද කියන කාරණාව අපි පැහැදිලි කරොත් එහෙම. ඔව් දනංජය. ඇත්තටම අපි දන්නවා වර්තමානයේ තියෙන COVID-19 වසංගත තත්ත්වයක් සමග බොහෝ වෙලාවට දරුවන්ගේ අධ්‍යාපන කටයුතු සිද්ධ වෙන්නේ මාර්ගස්ත එහෙම නැත්නම් ඔන්ලයින් ක්‍රමයට. ගොඩක් වෙලාවට මේක සිද්ධ වෙන්නේ Microsoft Teams එහෙම නැත්නම් Zoom වගේ මෘදුකාංග හරහා සිද්ධ වෙන virtual classroom සිදියට. හැබැයි මෙහිදී දරුවන්ට විවිධාකාර වූ අභියෝග රැසකට මුහුණ දෙන්නට සිද්ධ වෙනවා. ඉතින් මේ අභියෝග වලට විසඳුම් අරගෙන තමයි Ease of Metro Campus ආයතනය Ease of Digital Campus මොබයිල් ඇප් එක හඳුන්වා දුන්නේ. මෙහි තියෙන සුවිශේෂීතාවයන් තමයි අද මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. පළවෙනි සුවිශේෂී අංගය තමයි මෙහි සම්පූර්ණ අධ්‍යයන කටයුතු සිද්ධ වන්නේ අප විසින්ම සකසන ලද වෙනම platform එකක වීම. ඒ වගේමයි තොරතුරු තාක්ෂණය, කලමනාකරණය සහ ඉංග්‍රීසි යන ප්‍රධාන විෂය ධාරාවන් ආවරණය වන පරිදි පාඨමාලාවන් මේ හරහා හදාරන්න පුළුවන්. ඒ වගේමයි යම් පාඨමාලාවක අන්තර්ගතය PowerPoint presentations පටිගත කරන ලද වීඩියෝ දේශන හරහා සම්පූර්ණයෙන්ම අපි ආවරණය කරලා තිබෙනවා. ඒ වගේම සමහර පාඨමාලාවන් සිංහල, දෙමළ සහ ඉංග්‍රීසි මාධ්‍යයන්ගෙන් ඔබට හැදෑරීම සඳහා තෝරා ගන්නට පුළුවන්. මෙහි තියෙන අනිකුත් විශේෂත්වය තමයි පාඨමාලාවක යම් කොටසක් දරුවෙකුට අපහැදිලි නම් අපි අර කලින් කිව්ව පටිගත කරන ලද වීඩියෝ දේශන නැවත නැවත නරඹා දරුවාට එය පැහැදිලි කර ගැනීමේ හැකියාව තිබෙනවා. ඒ වගේමයි මෙහි විෂය නිර්දේශයක කොටසක අවසානයේදී තමන්ගේ දැනුම මැන බැලීම සඳහා අපි සූදානම් කරලා තියෙනවා ක්‍රීඩා විලාශයෙන් සැකසූ ක්‍රියාකාරකම්. අපි මේවට කියනවා ගැමිෆිකේෂන් කන්සෙප්ට්ස් කියලා. ඉතින් මේ නිසා වඩාත් විනෝදාත්මකව දරුවන්ට අධ්‍යයන කටයුතු වල නිරත වන්නට පුළුවන්. මෙහි තියෙන අනිකුත් විශේෂත්වය තමයි මෙහි අධ්‍යයන කටයුතු සඳහා නිශ්චිත වේලාවක් වෙන් කිරීමට අවශ්‍ය නොවීම. දවසේ තමන්ට පහසු විවේකයක් තියෙන ඕනෑම වේලාවක තමන්ගේ ස්මාර්ට් ජංගම දුරකථනය හරහා මෙහි අධ්‍යයන කටයුතු වල නිරත වන්නට ඔබට පුළුවන්. ඉතින් Ease of Metro Campus ආයතනය මේ වගේ සුවිශේෂී දේවල් එක්ක තමයි Ease of Digital Campus මොබයිල් ඇප් එක හඳුන්වා දුන්නේ. මෙහි ලියාපදිංචි වීම සිද්ධ කරන ආකාරය ගැන ඉතා කුඩා වීඩියෝ එකක් අපි සූදානම් කරා. දැන් අපි ඒ වෙත යමු. දැන් තිරේ දිස්වන ආකාරයට ඔබ දැනටමත් ලියාපදිංචි ශිෂ්‍යෙක්ද? නැතහොත් නව ලියාපදිංචි වීමක් සඳහා පිවිසෙන අයෙක් ද යන්න තෝරාගත යුතුයි. ඉන්නනතුරු නව ලියාපදිංචි වීමක් සඳහා පිවිසෙන ඔබට දිස්වන්නේ මෙහි ඇතුළත් පාඨමාලාවන්ය. මෙහිදී තමන්ට සුදුසු පාඨමාලාව තෝරාගත් පසු
ඒ අන්තර්ගතය සහ පාඨමාලාව මෙහෙවනු ලබන භාෂාවන් පිළිබඳ විස්තර දිස්වනු ඇත. මෙහි ඇති register button එක ක්ලික් කොට ඉදිරියට යන ඔබ සම්පූර්ණ ගෙවීමක් සිදු කරනවාද නැතහොත් කොටස් වශයෙන් ගෙවීමක් සිදු කරනවාද යන්න තෝරාගත යුතුය. සම්පූර්ණයෙන් ගෙවීමක් සිදු කරන්නේ නම් 50%ක වට්ටමක් හිමිවනු ඇත. මෙහිදී ගෙවීම් ක්‍රමය තෝරා ගැනීමෙන් අනතුරුව ඔබගේ ලියාපදිංචිය සම්පූර්ණ කිරීම සඳහා නම, ස්ත්‍රී පුරුෂ භාවය, ජාතික ඇඳුම්පත් අංකය, ජංගම දුරකථන අංකය ආදී පෞද්ගලික තොරතුරු වලින් යම් ප්‍රමාණයක් ඇතුළත් කළ යුතුය. එම තොරතුරු තහවුරු කිරීමෙන් අනතුරුව ඔබට ලියාපදිංචියට අදාළ තොරතුරු සාරාංශයක් දිස්වනු ඇත. තොරතුරු වල නිවැරදි බව සහ සත්‍ය බව තහවුරු කිරීමෙන් අනතුරුව ලියාපදිංචියට අදාළ බැංකු යොමු අංකයක් ඔබ වෙත ලැබෙනු ඇත. තවත් පියවරක් ඉදිරියට යන ඔබට අපහායතනයේ ඉන්ටර්නෙට් පේමන්ට් ගේට්වේ එක ඔස්සේ ක්‍රෙඩිට් හෝ ඩෙබිට් කාඩ් පතක් ආධාරයෙන් ගෙවීම් කටයුතු සිදු කළ හැක. මුදල් ගෙවීම සම්පූර්ණ වූ පසු ඔබට කෙටි පණිවුඩයක් ආධාරයෙන් පරිශීලක ගිණුමට අදාළ යූසර්නේම් එක සහ මුරපදේ ලැබෙනු ඇත. යම් මේකින් මොබයිල් ඇප් එක ඔස්සේ ගෙවීම් සම්පූර්ණ කර ගැනීමට අපහසුතාවක් ඇති වුවොත් විනාඩි 15ක් වැනි කෙටි කාලයක් ඇතුළත ගෙවීම් කටයුතු සිදු කළ හැකි වෙනත් ආකාර පිළිබඳ තොරතුරු ඇතුළත් තවත් කෙටි පණිවුඩයක් ඔබ වෙත ලැබෙනු ඇත. මින් අනතුරුව නැවතත් මොබයිල් ඇප් එක වෙත පිවිසෙන ඔබට ලියාපදිංචි වූ පාඨමාලාවට අදාළ දේශන සහ ක්‍රියාකාරකම් සඳහා ප්‍රවේශය ලැබෙනු ඇත. දැන් ඔබට දිස්වන්නේ පටිගත කරන ලද දේශනයක් වන අතර ඉන් අනතුරුව ඔබට ක්‍රීඩා විලාශයෙන් සැකසුණු ක්‍රියාකාරකමක අනුරුවක් දැකගත හැකි වේ. අධ්‍යාපනයේ තිබූ සියලු බාධා ඉවතට දැන් ජාත්‍යන්තර තත්ත්වයේ විධිමත් අධ්‍යාපනයක් ඔබේ නිවසේ සිටම ළඟා කරගන්න. පාසල් සිසුන්, වෘත්තිකයන්, දෙමව්පියන් සහ ජ්‍යෙෂ්ඨ පුරවැසියන් ඇතුළු සියලු වයස්කාණ්ඩ වෙනුවෙන් නිර්මාණය කෙරුණු IT මැනේජ්මන්ට් සහ ඉංග්‍රීසි ඇතුළු පාඨමාලා රැසක් සමගින් Ease of Digital Campus Play Store හරහා ඇප් එක ඩවුන්ලෝඩ් කර නැවුම් අත්දැකීමට එක්වන්න. ඉක්මන් කරන්න. පළමු 10,000ට 50%ක වට්ටම්. හොඳයි, දැන් ශේෂ්ත්‍රයේ අවුරුදු 21ක්. 21ක් කියලා කියන්නේ ලේසිපසු කාල සීමාවක් නෙවෙයි. දැන් මේ කෙනෙක් මේ විශ්වවිද්‍යාලය තෝරගන්නවා නම් Ease of Campus එක තෝරගන්නවා නම් මොන වගේ වාසිදායක තත්ත්වයන්ද දරුවෙකුට ලැබෙන්නේ? උදාරංජ දැන් අපි ගත්තොත් මේ අපි කතා කරපු පාඨමාලාවල් සියල්ලටම මේ පාඨමාලාවල් විතරක් නෙමෙයි ඔබ හදාරන ඕනෑම පාඨමාලාවකට ඊසොෆ්ට් මෙට්‍රෝ කැම්පස් ආයතනය විසින් ලබා දෙන පෙළ පොතක් වර්ණ මුද්‍රිත පෙළ පොතක් මම මේක ඇතුළ බොහොම ඉක්මනට පෙන්නුවොත් මේක ඇතුළ අපි හදලා තියෙන මේ වර්ණ මුද්‍රිත පෙළ පොත් මේ පෙළ පොත් වලින් සමීප රුපියල් පුළුවන් නම් අපිට පෙන්වන්න මේකේ තියෙනවා මේ වර්ණ මුද්‍රිත පෙළ පොත් මේවා තියෙන්නේ ඔබේ අධ්‍යාපනයට පහසුවක් වුණු පිණිස තමයි මේ අපි නිර්මාණය කරලා තියෙන්නේ. ඉතින් අපේ පාඨමාලාවල් වලට අපි ලබලා දෙනා මේ වගේ පෙළපොත් හැම ශිෂ්‍යයෙක්ටම. ඒ වගේම ඔබේ පාඨමාලාව සාර්ථකව නිම කිරීමේදී ඔබට හිමිවනවා මෙන්න මේ බ්‍රිතාන්‍ය මහා බ්‍රිතාන්‍ය පියර්සන් ආයතනය විසින් නිකුත් කරනු ලබන පියර්සන් ඇෂුවර්ඩ් සහතික පත්‍රය. මේ සහතික පත්‍රයට ශේෂ්ත්‍රී ඉතා ඉහළ පිළිගැනීමක් තියෙනවා. ඉතින් මේම පෙළපොත් සහතික පත්‍ර වගේම අපිට තියෙනවා දිවයින පුරා විහිදුණු ශාඛා 40කට අධික ජාලයක්. ඉතින් ඒ ශාඛා 40න් ඔබට ළඟම ශාඛාව තෝරාගෙන ඔබට අවශ්‍ය වෙන සහාය ලබා ගන්න පුළුවන් ඔබගේ අධ්‍යාපනයට. ඉතින් මේවා තමයි ඉසොප් මෙට්‍රෝ කැම්පස් ආයතනයේ තෝරා ගැනීමේදී ඔබට හම්බෙන සුවිශේෂී වූ වාසි. හොඳයි, මම හිතන්නේ අපි පැහැදිලි කිරීමක් කරගත්තේ මේ ඊසොෆ්ට් කැම්පස් එක හරහා මොන වගේ වාසිදායක තත්ත්වයන් ලැබෙනවද කියන කාරණාව විශේෂයෙන්ම සහතික පත්‍ර පාඨමාලාවන්ට එහා ගිය ඩිප්ලෝමා පාඨමාලාවන්ට එහා ගිය විශේෂිත වූ උපාධි ක්‍රමයනුත් මේ හරහා ක්‍රියාත්මක වෙනවා කියන කාරණාව ඔබට මේ වෙලාවේ මතක් කරන්න කැමති. මම හිතන්නේ ඒ ගැන අපි පුංචි කෙටි පැහැදිලි කිරීමක් කරමු, බොහොම කෙටි වෙලාවක් තියෙනවා. ඔව් ධනංජය, අපි දන්නවා සහතික පත්‍ර ඩිප්ලෝමා කියන්නේ අධ්‍යාපනයේ මූලික පියවර. ඉතින් ඔබට පුළුවන් ඊසොප් මෙට්‍රෝ කැම්පස් සමග එකතු වෙලා ඔබගේ උපාධිය, පශ්චාත් උපාධිය සහ ආචාර්ය උපාධිය දක්වාම හැදෑරීම් කටයුතු කරන්න. දිවයින පුරා පැතිරුණු ශාඛා ජාලයක දක්ෂ කතිකාචාර්යවරු ඔවුන්ගේ දැනුම ඔබ සමග බෙදා ගන්න සූදානමින් ඉන්නවා. ඉතින් මම ආරාධනා කරනවා ඔබ සැමට ඊසොප් මෙට්‍රෝ කැම්පස් සමග එකතු වෙලා ඔබේ අනාගතය ජය ගන්න කියලා. හොඳයි, අපි වැඩිදුර තොරතුරු දරගන්න පුළුවන් දුරකථන අංක ඔබට මේ වෙලාවේ තිරේ දිස්වනවා ඇත. 0767655353 කියන දුරකථන අංකයේ ඇතුළු දුරකථන අංක තිරේ දිස්වනවා. කතා බහ කරලා ඔබට වැඩිදුර තොරතුරු දැනගන්න පුළුවන් කියන කාරණාව මතක් කරන්න කැමති. අද දවසේ මේ කතා බහ කළ දේවල් වලට අමතරව දෙයක් ඔබට දැනගන්නට පුළුවන්. එසේනම් ස්තුතියි. තව දවසක හම්බ වෙලා අපි කතා බහ කිරීමක් කරමු. අපි කෙටි විරාමයක් ලබා ගන්නවා. විරාමයෙන් අනතුරුව අපි නැවතත් සම්බන්ධ වෙමු.
Ease of Digital Campus. අපි හැමෝගේම සරසවිය.